post බලපාන්නේ එයාගේ තියෙන increment එකක්ද decrement එකක්ද කියන එක විතරයි. ඔන්න ඔක අවබෝධය තියාගන්න ඔයාලා. දැන් එතකොට අපි කතා කරා pre increment සහ decrement ගැන. මේ දෙක ඔන්න ඔය කියන ස්ටෙප් දෙකට අදාළව තමයි යන්නේ. හැබැයි දැන් තමයි හොඳම කොටසට එන්නේ post එක. post එක පොඩ්ඩක් මේකට වඩා පොඩි දෙයක් තියෙනවා. ඒක ඔයාලට අවබෝධ කරගත්ත ගමන් ඒකත් ඇති දෙයක් නෑ ඊට පස්සේ. අපි post එක ගැන බලමු දැන්. දැන් pre කියන ආකාර දෙකම කතා කරා increment වලදී සහ decrement වලදී වෙන්නේ කොහොමද කියලා. දැන් අපි බලනවා post increment එකක්. post increment එකක් ගැන බලනවා. post increment එකට අදාළ උදාහරණයක් විදියට integer a සමානයි 99යි integer b සමානයි a++. ඔන්න සරලම එකකින් පටන් ගන්න. මේක හොඳටම අහගන්න. මේක කොටසින් තමයි ඔයාලා පටල ගන්න. ඒක නිසා මේක තමයි හොඳටම අහගන්න කොටස. අර pre කියන කොටස ඇත්තටම ලේසි. ඒක decrement උනත් increment උනත් ඒක ලේසි. මේ post එකේදී තමයි පටල ගන්න. ඔන්න දැන් මේකෙදි පොඩ්ඩක් අපි ඉස්සලා ගියපු ස්ටෙප් ගන්න වෙනස් වෙනවා. පොඩ්ඩක් මතක තියාගන්න ඕන දැන්. b ට තමයි අපි ගෙනත් දෙන්න ඕනේ මේ සංකේතේ තියෙන වැලියු එක. දැන් ඔයාලට පේනවා දැන් හැම වෙලේම අපි පටන් ගන්න මේ සංකේතයෙන්. සංකේතයෙන් පටන් ගද්දී ඒක අදාළ වුණා post එකට වගේම pre එකටත් ඒ කතා කරපු හැම example එකකම. පටන් ගන්න සංකේතයෙන්. එහෙනම් මේ තියෙන වැලියු එක මේකේ ආදේශ කරගන්නවා දීලා තියෙන එක 99යි. දැන් අපි සංකේතනේ මෙයාගේ ළඟට ගේන්න හදන්නේ හැම වෙලේම. දැන් මෙයාගේ ඉස්සර කිසිම බාධාවක් නැහැ. මේ post එකක් ගැන කතා කරන්නේ. හැබැයි පස්සෙන් තියෙන increment එක. ඒක පස්සේනේ තියෙන. ඒක අපිට අදාළ නැහැ. අපි හැම වෙලේම try කරන්නේ. මේ දීලා තියෙන සංකේතයේ තියෙන වැලියු එක මේ සංකේතය ගේන්න කොහොම හරි මේ B කියන destination එකට. දැන් අපිට කිසිම බාධාවක් නැහැ. කෙලින්ම ආදේශ කරගන්න පුළුවන්. ඔන්න දැන් එහෙනම් B වල වැලියු එක කෙලින්ම 99යි. මේ 99 කියන එක මෙයාට කෙලින්ම ආදේශ වෙනවා. දැන් කෙනෙක්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. A++ එකෙත් වෙනවා කිව්වේ A සමානයි A+1 නේ. එහෙනම් කොයි මේකට එකක් එකතු වුණා. දැන් මේ process එක සිද්ධ වෙන එකක් එකතු වෙන එක. හැබැයි ඒක B ට බලපාන්නේ නැහැ. B ට යන්නේ මෙන්න මෙයා විතරයි. මේ A ගේ තියෙන වැලියු එක තමයි B ට ඉක්මනට ගෙනින් දෙන්න හදන්නේ. කලින් කතා කරපු ඒවා වගේ එහෙම ගිහින් දෙන්න පුළුවන් කමක් තිබ්බේ නැහැ. එයාගේ ඉස්සරහින් එක එක බාධා තිබ්බා. තිබ්බ නිසා මෙයාගේ වැලියු එක මෙයාලා හරහා තමයි ගේන්න උනේ. ඒක නිසා මෙයාලා එකතු කරන්න හෝ අඩු කරන්න ඒ තිබ්බ process ටික අපිට සිද්ධ කරගෙන එන්න වුණා. හැබැයි දැන් අපි කතා කරන post එකේදී එහෙම කිසිම බාධකයක් නැහැ දැනට. දැනට මේ සරල ගානක් නේ මේකේ කිසිම බාධකයක් නැහැ. මෙයා කෙලින්ම ගේන්න පුළුවන්. එහෙනම් B ගේ වැලියු එක 99ක් කියලා බලා ගන්න පුළුවන්. හැබැයි අපි දන්නවා මේකෙන් වෙන්නේ හැම වෙලේම A ගේ වැලියු එක එකක් එකතු වෙනවා කියන එක. එතකොට A ගේ වැලියු එක බැලුවොත් A ගේ වැලියු එක අවසානයේ සිද්ධ වෙනවා එකක් එකතු වෙන එක. ඔන්න අවසානයේ තමයි සිද්ධ වෙන්නේ. මුලින්ම මෙයාගේ එකක් එකතු වෙන එක සිද්ධ වෙන්නේ නැහැ. එහෙම එකතු වුණොත් එහෙම B ගේ එකත් වෙනස් වෙනවානේ. එහෙම වෙන්නේ නැහැ. මෙයාගේ දීලා තියෙන වැලියු එක ඉස්සරම ආදේශ කරගන්න බලනවා B ට. මෙතන මොකුත් එයාගේ ඉස්සරහා බාධක මොකුත් නැත්තම් කෙලින්ම ආදේශ කරගන්නවා. ඊට පස්සේ තමයි මෙයාගේ මේ ඉන්ක්‍රිමන්ට් එක සිද්ධ කරන්නේ. දැන් මෙයාගේ තියෙන්නේ post. ඒ කියන්නේ පිටිපස්සෙන් තියෙන්නේ. එහෙනම් පොඩ්ඩක් පහු වෙලා කරනවා ඒක. pre එකක් වුණොත් තමයි මුලින්ම කරගෙන යන්නේ. post එකක් නම් ඔන්න පහු වෙලා තමයි පොඩ්ඩක් කරන්නේ. එහෙනම් ගැටලුවක් නැහැ මේක. ඔන්න දැන් හැබැයි මේකේ post එකක් වුණත් pre එකක් වුණත් හැම වෙලේම සිද්ධ වෙනවා කොහා A සමානයි A දාන 1 කියන එක. මේක අනිවාර්යෙන් සිද්ධ වෙනවාමයි. එකක් එකතු වෙන එක සිද්ධ වෙනවා. හැබැයි එයා සිද්ධ වෙන්නේ අන්තිමේටම. post කියන්නේ ඒකයි. අවසානයේ තමයි සිද්ධ වෙන්නේ. හරි. ඔය ගාන දැන් ඔයාලට පැහැදිලි ඇති. අපි යමු තව පොඩ්ඩක් ඇඩ්වාන්ස් එකකට. integer s සමානයි 27යි integer t සමානයි 2 plus 27 minus නෙමෙයි plus එකක් දෙනවා. ඔව් sorry මෙතෙන් අපි දාගන්න ඕනේ s කියන එක. මෙතන s එක තියෙනවා. හරි. මේකේ output එක තමයි ගන්න තියෙන්නේ. දැන් ඔන්න නැවතත් හොඳට අහගන්න. ඔයාලා try කරන්න යන්න එපා. ඉස්සරහම පොඩ්ඩක් අහගන්න. ඊට පස්සේ try කරන්න. දැන් ඔයාලට මේකට අදාළව presentation එහෙම නැත්නම් ඔයාලා හම්බ වෙන PDF එකේ ගණන් තියෙනවා. ඒවා try කරන්න ඔක්කොම. දැනට අහගන්න. මොකද මේ කොටස හරියට ඔයාලා දාගත්තේ නැත්නම් එකපාරින් ඔයාලට මෙතන ගැටලු වෙනවා. මොකද මේක දැන් මම තාමත් කතා කරන්නේ මේකේ සරලතම ආකාර කිහිපයක් ගැන විතරයි. මේකට තව ඇඩ් වෙනවා පස්සේ අපි කතා කරන ඔපරේටර්ස් වර්ගවල සියලුම දේවල් එක්ක අර ඉස්සෙල්ලා කතා කරපු එක්ස්ප්‍රෙෂන් එකක් වගේ දිග එකක් ආවොත් එහෙම කොහොමද සොල්ව් කරගන්නේ කියලා හරියට අපි දැනගෙන ඉන්න ඕනේ. ඒකට තමයි මේවා වෙන ස්ටෙප් ටික පැහැදිලි කරන්නේ. දැන් නැවතත් සංකේතයෙන් පටන් ගන්නවා. ඔන්න මෙයාට අදාළව දීලා තියෙන වැලියු එක ආදේශ කරගන්න 27 කියලා දීලා තියෙන්නේ.
දැන් 24 මේ t කියන එක ළඟට ගේනවනේ. හැබැයි ගේන්නේදී දැන් මෙතන බාධකයක් තියෙනවා නම් දෙකක් එකතු කරන් යන්න කියලා. එහෙනම් මෙයාව එකතු කරන්න වෙනවා. දෙකක් එකතු කරාට පස්සේ එනවා මෙතනින් 29 කියලා. එහෙනම් 29 කියන එක තමයි t ළඟට යන්නේ. එහෙනම් t ගේ වැලියු එක අපිට බලන්න පුළුවන් 29 කියලා. ඊට පස්සේ අපි දන්නා මෙයාව අපි ඉන්ක්‍රිමන්ට් කරේ නැහැ. එහෙනම් සරලවම තියෙන්නේ s වල අගයට එකක් එකතු කරන 24 එකක් එකතු කරනවා කියන්නේ 28යි කියලා බලා ගන්න පුළුවන්. ඔන්න ඔය විදිහට ආන්සර් එක ගන්න පුළුවන්. දැන් මේ පෝස්ට් එක පැහැදිලිව අත උස්සන්න. මේක අනිවාර්යෙන් ක්ලියර් වෙන්න ඕනේ මෙතනින් එහාට ගණන් හදන්න කලින්. දැන් මෙයාගේ ඩික්‍රිමන්ට් එක උනත් වෙන්නේ මෙන්න මේ ආකාරයෙන්ම තමයි. අපි ඩික්‍රිමන්ට් ගානකුත් හදමු. පෝස්ට් ඩික්‍රිමන්ට් එකක් ඉන්ටිජර් සමානයි 300යි ඉන්ටිජර් b සමානයි 40 මයිනස් එහෙම නැත්නම් අපි මෙතන දාගමු. මේ වගේ තියෙනවා. ප්ලස් a මයිනස් මයිනස්. මෙහෙම එකක් තියෙනවා. දැන් මේක සුළු කරන් යද්දි ඔන්න අර කියපු ස්ටෙප්. දැන් මෙතනදී ප්‍රශ්නයක් තියෙනවා. අපිට එකපාරට දැන් මේ ගානට අදාළව නම් මෙන්න මෙයාට යන්න වෙන්නේ නැහැ අපිට. තාම එකපාරට සංකේතයෙන් පටන් ගන්න බෑ. මොකද මෙතනදී බොඩ් මාස් ක්‍රමය ඇප්ලයි කරගන්න සිද්ධ වෙනවා. ඔන්න එතකොට මෙතන පැරන්තසිස් තියෙනවා. අන්න එතකොට අපිට ගැටලුවක් එනවා. ඉස්සරවම මෙතන පැරන්තසිස් ඉවත් කරගන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ මේක මේ විදිහට හදාගන්න වෙනවා. 42 වැඩි කරලා කියන 80යි කියලා මෙන්න මේ ස්ටෙප් එකට ගන්න වෙනවා. දැන් මේ විදිහට සුළු කරගත්තට පස්සේ මෙතන ඉඳන් අර කලින් කතා කරපු විදිහටම ඒකේ අගය ආදේශ කරගත්තා. ඔන්න 300යි. ඊට පස්සේ 300ට 80ක් එකතු කරා 380යි එයාව b ට ගෙනත් දුන්නා. එහෙනම් b ගේ වැලියු එක 380යි. a ගේ වැලියු එක වෙන්නේ a ගෙන් එකක් අඩු වෙනවා. 300න් එකක් අඩු වුණා කියන අපි දන්නවා 299යි. එහෙනම් මෙයාගේ අප්ඩේට් වෙච්ච වැලියු එක 299යි. ඔන්න ඔය විදිහට තමයි යන්නේ. ඔන්න දැන් ඔයාලට මතක තියාගන්න පුළුවන් එක මෙන්න මේ විදිහට තමයි අපි කතා කරන ඉන්ක්‍රිමන්ට් ඩික්‍රිමන්ට් කියන ආකාර ටික කතා කරන්න තියෙනවා. මේ පාඩමෙන් අද දවසට අදාළ ඔයාලා කන්ටෙන්ට් එක අපි පාර්ට් 1 එක කතා කරලා ඉවර කරනවා. මේකෙදි ඉන්ක්‍රිමන්ට් විදිහට ප්‍රී කතා කරා ඊට පස්සේ පෝස්ට් කතා කරා මේකෙත් ප්‍රී සහ පෝස්ට් කියලා කතා කරා. මෙන්න මේ කන්ටෙන්ට් එක තමයි ඉන්ක්‍රිමන්ට් සහ ඩික්‍රිමන්ට් කියන කොටස් වලින් කතා ගන්න තියෙන්නේ. මේකට අදාළව දැන් අවසාන වශයෙන් ඔයාලට ගණන් කිහිපයක් දාන්න. මේවා ටික සොල්ව් කරන්න. මෙතන දාගන්න b කියලා. පළවෙනි ගාන දෙවෙනි ගාන මේ විදිහට
මෙන්න මේ විදිහට මේ ගණන් ටික දෙනවා. හරි. මේ ටිකට අදාළව ඔයාලා උත්තර ටික හදන්න. එතකොට part 1 එක මේ විදිහට ඉවර කරනවා. මේක ඔයාලා homework එකක් විදිහට හදලා දාන්න. එතකොට අද දවසට අදාළව part 1 එක මේ විදිහට ඉවර කරනවා. අපි එතකොට ඊළඟ දවසේ කතා කරනවා operators part 2 එක ගැන. දැන් ඔයාලා මේ කතා කරපු example ඔක්කොම code කරලා බලන්න. code කරලා output ගන්න බලන්න. එතකොට ඔයාලට idea එකක් ගන්න පුළුවන්. ගද්දි අනිවාර්යෙන් අපි දැන් මේ වගේ example එකක් ගත්තොත් දැන් කලින් slide එකේ වගේ ඔයාලට A වල value එක සහ B වල value එක කියන දෙකම ගන්න තියෙනවානේ. එතකොට අනිවාර්යෙන් මේ දෙකම display කරගන්න. එකක් විතරක් ගන්න එපා. A වලට මොකද්ද වෙලා තියෙන්නේ B වලට මොකද්ද වෙලා තියෙන්නේ කියලා මේ දෙන්නම display කරලා බලන්න මේ දෙන්නගේ. ඒ කියන්නේ මේ process එකට කලින් බලන්න එකපාරක් කොහොමද A වල value එක තියෙන්නේ B වල value එක තියෙන්නේ කියලා. ඊට පස්සේ මෙන්න මේ එක්ස්ප්‍රෙෂන් එකට අදාළව අපි ගාන සොල්ව් කරාට පස්සේ නැවත බලන්න A වල value එක කීයද B වල value එක කීයද කියලා. එතකොට ඔයාලට idea එකක් ගන්න පුළුවන් කොහොමද මෙයාලගේ values වෙනස් වෙලා තියෙන්නේ කියලා.